ड्रोन्स ගැන කතා කරනකොට අපිට අමතක කරන්න බැරි එක නමක් තියෙනවා. ඒක තමයි DJI. ඉතින් මේ වසංගත කාලේ කියලා නැතුව DJI ලා පසුගිය 27 වෙනිදා ඒගොල්ලන්ගේ අලුත්ම ඩ්‍රෝන් එක ගැන අනවුන්ස් කරා. ඒක තමයි DJI Mavic Air 2 කියන ඩ්‍රෝන් එක. ඉතින් අද මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ මේ අලුත් රිලීස් කරපු ඩ්‍රෝන් එක ගැන. ड्रोन टेक्नोलॉजी के उडिम्म इन्ने DJI कंपनी एक DJI कंपनी के ड्रोन्स के कथा करद्दी मेगुलंगे गुड़ा सीरीज तीनों ड्रोन्स इंस्पायर सीरीज एक इटामतरो फैंटम सीरीज एक पासे आपु मैविक सीरीज एक इदि मैविक सीरीज एक अलुत्म ड्रोन एक मेगुलो रिलीज करा 27 दिन एक तमाय DJI Mavic Air 2 की ड्रोन एक इदि मे ड्रोन एक गेन कथा करद्दी मेके डिजाइन एक गुड़ा समान वेनवा अपीट मीते इसेल्ल देखपु Mavic Pro सीरीज एकट හැබැයි මේ ඩ්‍රෝන් එක අපිට කම්පෙයා කරන්න වෙන්නේ Mavic Air කියන මීට අවුරුදු දෙකකට විතර උඩදී ආපු ඩ්‍රෝන් එකක් එක්ක. මේ ඩ්‍රෝන් එක Mavic Air ඔරිජිනල් ඩ්‍රෝන් එකත් එක්ක කම්පෙයා කරනකොට ගොඩක් අප්ග්‍රේඩ්ස් එමත් නැත්නම් ඉම්ප්‍රූවමන්ට්ස් කරලා තිනවා මේ අලුත් රිලීස් කරපු ඩ්‍රෝන් එකට. පළවෙනියෙන්ම මේ ඩ්‍රෝන් එකට 4K 60 frames per second රෙකෝඩ් කරන්න පුළුවන්. ඉතින් මේක Mavic Air ඔරිජිනල් වර්ෂන් එකත් එක්ක කම්පෙයා කරපුවාම ඒකේ 4K 30 frames per second විතරයි රෙකෝඩ් කරන්න පුළුවන්. ඉතින් මේක ඩබල් ඊට අමතරව Air 2 එකේ 1080p එහෙමත් නැත්නම් full HD 240 frames per second වලින් full slow motion ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මේක නැවතත් Air original එකත් එක්ක compare කරපුවම ඒකේ පුළුවන් උනේ ඕගලන්ට 120 frames per second record කරන්න විතරයි. මේකත් ලොකු bump එකක් මේ DJI Air 2 drone එකේ. ඊට අමතරව video පැත්තට විතරක් නෙමෙයි මේගොල්ලෝ फोटो फीचर्स गुड़ा वेडिक मे Air 2 ड्रोन के मेकट मेगोलो 48 मेगापिक्सल कैमरा फिक्स कर लती है मे Air 2 ड्रोन के इध मेक ओरिजिनल AI कंपेयर कर पाँ एक AI 12 मेगापिक्सल कैमरा इट आम तरह अभी DJI Mavic Pro 2 वगे ड्रोन कथा करें 20 मेगापिक्सल वगे कैमरा मेके 48 मेगापिक्सल कैमरा इंक्लूड करी मे लोग अपग्रेड कल मेके फोटो कैपबिलिटी वलट इटा तर अभी ड्रोन के सेंसे कथा करो मेगोलो अलुत्म सोनी सेंसे मेक इंट्रड्यूस के लिए तीन हाफ इंच सेंसे थिंक मेक Mavic Pro वर्षन के तीन वन इंच सेंसे नमूत ओरिजिनल Air वर्षन के वन ओवर 2.3 इंच सेंसे सामान्य GoPro DJI Osmo Pocket वगे कैमरा तिब्च सेंसे ओरिजिनल Air वर्षन के तिबुने नमूत मे Air 2 वर्षन के मेगोलो टिका लोक हाफ इंच सेंसे इंट्रड्यूस कर लतीनोंटा तरव अभी मेके कैमरा कथा करो DJI मेकट इंट्रड्यूस कर लतीन्े 24 मिलीमीटर एफ 2.8 फिक्स्ड अपर्चर का तीन कैमरा का इधर मे कैमरा के सामान्य 84 डिग्री एक फील्ड ऑफ व्यू का तीनों मेतन लोको इंप्रूवमेंट लाने नमूद හොඳ කැමරාවක් අපේ sample footages මම බැලුවා net එකේ මේකෙන් බලපුවම සෑහෙන clarity එකක් තියෙන කැමරාවක් විදිහට කියන්න පුළුවන්. ඊට අමතරව මේ drone එකට features ගොඩාක් introduce කරලා තියෙනවා DJI ලා. ඉතින් ඒකෙන් කිහිපයක් කිව්වොත් එහෙනම් මේකට 8K hyperlapse video කිරීමේ හැකියාවක් තියෙනවා. ඊට අමතරව battery life එක ගැන කතා කරොත් එහෙම සාමාන්‍යයෙන් drone එක ගොඩක් වැදගත් දෙයක් තමයි battery life එක. ඉතින් මේ Mavic Air 2 version එකට विनाडी 34 का बैटरी लाइफ का इंट्रोड्यूस कर लेते हैं थिंक ड्रोन इतिहास DJI लगे बेडिम बैटरी लाइफ तीन ड्रोन ने तमें मे Mavic Air 2 एक इध मेक ओरिजिनल कंपेयर कर दी एक तिबुने विनाडी विसी एक बैटरी लाइफ का प्रो 2 एक एक विनाडी 31 का बैटरी लाइफ इध मेकट तब एडिशनल विनाडी तुना मेगोलो कोहमारी गन्न पुलवांगला तीनों ඊට අමතරව මේ drone එකට APAS 3.0 obstacle avoidance system එකකුත් මේගොල්ලෝ introduce කරලා තියෙනවා. ඉතින් ඕගොල්ලෝ drone එකේ බැලුවොත් එම drone එක ඉස්සරහා තව additional camera දෙකකුයි පිටිපස්සේ camera දෙකකුයි down facing cameras දෙකකුයි සහ infrared sensor එකක් සමග LED light එකක් තියෙනවා land කරන වෙලාවට කරවල වෙලාවේ land කරනකොට උදව් කරන්න. ඉතින් මේ වගේ safety features ගොඩක් මේ drone එකට introduce කරලා තියෙනවා. ඊට අමතරව අපි මේ ඉස්සෙල්ලා drones වල දැකලා තියෙන
Active Track 3.0, Spotlight 2.0 සහ Point of Interest එහෙමත් නැත්නම් POI 3.0 කියන සිස්ටම්ස් වලිනුත් මේ drone එක සන්නද්ධ වෙලා තියෙනවා. ඉතින් මේක ගොඩක් පොඩි drone එකක් වුණාට ගොඩක් powerful drone එකක් තමයි තියෙන්නේ. ඊට අමතරව ඕගොල්ලන්ට DJI app එකෙන් මේ drone එක control කරනකොට ඕගොල්ලන්ට asteroid, boomerang, rocket වගේ quick shots ඉතාමත් පහසුවෙන් ගැනීමටත් හැකියාව තියෙනවා මේ drone එකේ. ඉතින් මේකත් ඇවිල්ලා සුවිශේෂී දෙයක් මේ drone එකේ. DJI Mavic Air original drone එකේ තිබිච්ච ප්‍රශ්නයක් තමයි මේකේ තිබිච්ච range එක. අනිත් එක ඒක වැඩ කරේ Wi-Fi transmission එකකින්. සාමාන්‍යයෙන් ඕගල්ලන්ට මේක කිලෝමීටර් 4ක වගේ ප්‍රමාණයකට දුරකට තමයි යවන්න පුළුවන් වෙන්නේ. නමුත් මේ drone එකට DJI ලගේ Pro versions වලට එන OcuSync 2.0 එක මේගොල්ලෝ introduce කරලා තිනවා. ඉතින් ඕගල්ලන්ට කිලෝමීටර් 10ක් වගේ range එකක් තියෙනවා මේ drone එක පාවිච්චි කරද්දී. ඊට අමතරව මේ කිලෝමීටර් 10 යනවටත් වඩා ඕගල්ලන්ට transmission එකක් ආපහු ගන්න පුළුවන් වෙනවා ඕගල්ලන්ගේ remote එකට 1080p 30 frames වලින්. ඉතින් ඕගල්ලන්ට live stream එකක් උනත් කරන්න පුළුවන් drone එකෙන්. මොකද ඒකේ 1080p 30 frames live transmission එකක් එන හින්දා. ඊට අමතරව මේකට අපි DJI drones වල දැකලා තියෙන විදිහට sport mode එකක් introduce කරලා තියෙනවා. ඉතින් මේකෙදි ඕගලන්ට පැයට කිලෝමීටර් 68ක පමණ වේගයකින් මේ drone එක යවන්න පුළුවන් වෙනවා. ඉතින් ඒකත් විශේෂත්වයක්. ඊට අමතරව මේගොල්ලෝ මේකට introduce කරලා තියෙනවා D-Cine like flat color profile එකක් H265 video codec එකත් එක්ක. ඉතින් මේකෙදිත් ඕගලන්ට ඉතාමත් පහසුවෙන් හොඳ flat graded color profile එකකට videos අරගෙන පස්සේ color correct කරලා ලස්සන footages ගැනීමේ හැකියාව තියෙනවා. ඊට අමතරව මේකට HDR panorama වගේ ගොඩාක් features introduce කරලා තියෙනවා DJI company එක. තව දෙයක් තමයි මේ අලුත් drone එකට මේගොල්ලෝ අලුත්ම remote control එකක් design කරලා තියෙනවා. ඉතින් මේකේ විශේෂත්වය වෙන්නේ සාමාන්‍යයෙන් අපි දැකලා තියෙන Mavic series වල remote එකේ අපිට මේ phone එක set කරගන්න තියෙන පල්ලැහෙන්. නමුත් මේකේ remote එකේ උඩින් තමයි අපිට phone එක set කරගන්න තියෙන්නේ. ඊට අමතරව ඕගලන්ට retractable antennas මේකේ නැහැ. මේකේ antenna එක inbuilt ඇවිල්ලා තියෙන්නේ. ඉතින් ඒකත් පොඩි පහසුවක්. ඉතින් මේ drone එක මම කීප විදියට ගොඩාක් features වලින් සමන්විත වෙච්ච drone එකක්. නමුත් මේකේ price එක ගත්තොත් එහෙම drone එක විතරක් ඕගලන්ට දැනට release කරලා තියෙන්නේ $799කට වගේ. ඊට අමතරව ඕගලන්ට Flymo combo kit එක ගන්න පුළුවන් $988ක වගේ මුදලකට. ඉතින් මේක තාම හරියට market එකට release කරලා නැහැ. announce කරලා තියෙනවා විතරයි. ඉතින් සමහර විට මේකේ stocks shops වලට එන එක පොඩ්ඩක් delay එකක් වෙන්න පුළුවන් මේ corona සිදුවීමත් එක්ක. ඒ කෙසේ වෙතත් මං හිතන්නේ DJI ලා ගෙවන මිලට, ඒ කියන්නේ මුදලට සරලන විදිහට ගොඩාක්ම ෆීචර්ස් තියෙන drone එක මේක කිව්වොත් මං හිතනවා මම නිවැරදි කියලා. ඉතින් ඒකින්ද තමයි මම හිතුවේ මේක ගැන වීඩියෝ එකක් කරන්න ඕනේ කියලා. මොකද අනිවාර්යයෙන්ම මේක ගොඩක් interesting drone එකක් වෙනවා මේ මුදලත් එක්ක compare කරද්දි. ඉතින් ওই ටික තමයි දැනට අපිට කියන්න පුළුවන්. ඉතින් අපි බලමු මේ drone එක release කරාන් පස්සේ අපිට unit tag අරගෙන මේකේ වැඩ එහෙමත් නැත්නම් footages කොහොමද කියලා ඔයගලන්ට කියන්න පුළුවන් වේද කියලා. Right. මේ වීඩියෝ එකත් එක්ක සම්බන්ධ වෙච්ච ඔයගලන්ට බොහොම ස්තුතියි. ඉතින් අමතක ගන්න එපා අපේ YouTube channel එකට subscribe කරන්න. මොකද මේ වගේ අපි latest news ආපු ගමන් මේ වගේ videos වලින් ඔයගලංග දැනුවත් කරනවා. ඉතින් මේ වගේ නැවත වීඩියෝ එකකින් හමු වෙනතුරු හැමෝටම සුබ දවසක් කියලා මම ප්‍රාර්ථනා කරනවා. මම රජිත් හටු ස්ටුඩියෝ එකෙන්.